S9 S10 wheel එකට පැක් කරාම මේක හැපෙද්දී තමයි ගැජට් එකක් මේක ඉඩක් එහෙම නැහැ. මේක මීටර 5ක් විතරට වඩා වැඩි. සියලු දෙනාම ආයිබෝන් කියලා පිළිගන්නවා SL එක YouTube channel එකෙන් අරගෙන තවත් වීඩියෝ එකක් එක්ක. අද මම ඔයාලට ගෙනල්ලා තින්නේ මම Aliexpress එකෙන් රුපියල් 2කට ගෙනාපු items වල unboxing වීඩියෝ එකක්. එහෙනම් තේ එකක් බිස්කට් එකක් අරන් ලෑස්ති වෙන්න අද වීඩියෝ එක බලන්න. මේක තමයි අපේ පළවෙනි item එක. මේ item එක මම order කරලා දැන් මාසයක් විතර ඇති. ඉතින් මාසයක් ඇතුළත මට මේ item එක ලැබුණා. ඉතින් මම ඔයාලට මුලින්ම unbox කරලා පෙන්වන්නයි හදන්නේ මේ item එක. ඉතින් මෙන්න මේක මේ වගේ විස්තර සඳහන් වෙනවා. මෙතන මගේ address එක තියෙනවා. ඉතින් address එක මම දැන් මෙතන කපලා තියෙන්නේ. ඉතින් ඒ වගේම මෙතන item එකේ විස්තර සඳහන් වෙනවා. item එකේ බර, ඉතින් ඒ වගේම මෙතන තියෙන item ප්‍රමාණය. හරි, දැන් ඉතින් අපි unbox කරලා බලමු. ඉතින් මෙන්න මේ විදිහට මම package එක ඉතාලම පරිස්සමට මේ මුල්ලෙන් කපා ගන්නවා. ඉතාලම වටිනා වොලට් එකක්. ඉතින් මේ බලන්න. මේකත් මම Aliexpress එකෙන් රුපියල් 2කට තමයි ඕඩර් කරේ. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේකේ පොකට්ස් කිහිපයක්ම තියෙනවා. ඉතින් ඒ වගේ මෙන්න මෙතන ෂිපර් එකකුත් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් Aliexpress එකෙන් අපි මේ වගේ වොලට් එකක් ගන්නවා නම් මේක රුපියල් 1500ක් වගේ වෙනවා. ඉතින් ඔයාලට ඕන සර්ච් කරලා බලන්න පුළුවන් මෙන්ස් වොලට් එකක් කොච්චර පේනවද කියලා. ඉතින් මේක අවම මුදල රුපියල් 1500ක්. ඒත් මම මේක ගෙනාවේ රුපියල් 2කට. ඉතින් ඔයාලා හිතලා බලන්න කොච්චර වාසියද මේක රුපියල් 2කට ගන්න පුළුවන් එක. ඉතින් මෙන්න මේ වගේ යාලා මේකට යාලා කාඩ් එකක් දාලා තියෙනවා. ඉතින් මම හිතන්නේ යාලා ස්ටෝර් එකේ කාඩ් එකක් වෙන්න ඇති මේක. ඔව්. යාලා ස්ටෝර් එකේ කාඩ් එකක් මේක. හරි, ඉතින් ඒ වගේම ඔයාලට පේනවා ඇති අපිට මේකට කාසි දාන්නත් පුළුවන්. ඒ වගේ මුදල් නෝට්ටු මේකට දාන්නත් පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ කාසි දාන්න තමයි මේ ෂිප් එකෙන් වෙනම පොකට් එකක් යාලා දීලා තියෙන්නේ. ඉතින් අපි සාමාන්‍ය පර්ස් එකට කාසි දැම්මොත් අපේ කාසි වැටෙනවා. ඉතින් බලන්න මේ ෂිප් එක තියෙනකොට කොච්චර ඒක ප්‍රයෝජනවත්ද කියලා අපිට. අපිට මේකට කාසි දාලා ඒ වගේ මේ ෂිප් එකේ වහන්න පුළුවන්. ඉතින් ඒ වගේ මුදල් නෝට්ටු අපිට මෙන්න මෙතන තියෙන මේ පොකට් එකට දාන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි තවත් සුවිශේෂී දෙයක් මේක සම්පූර්ණයෙන්ම ලෙදර් පර්ස් එකක්. ඉතින් මේක සීරෙන්නේ නැහැ. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේක මෙහෙම ටිකක් එහෙම හදලා මේක සීරෙන්නේ නැහැ. මේක අතට ගත්තාම ඉතාමත් සැහැල්ලුයි. ඒ වගේම බරිනුත් ටිකක් අඩුයි. ඉතින් අතට ගත්තාම මේක අමුතුම ලුක් එකක් තියෙනවා මේකේ.
හරි ඉතින් ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති ඔයාලගේ ක්‍රෙඩිට් කාඩ් වගේ දේවල් මෙන්න මෙතන දාගන්න පුළුවන්. ඉතින් මෙතන කාඩ්ස් තුනක් භාවිත කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ ID කාඩ් එක එහෙම නැත්නම් ලයිසන් එක වගේ මෙන්න මෙතන ඔයාලට දාගන්නත් පුළුවන්. ඒ වගේම තවත් මෙන්න මෙතන පොකට් එකක් තියෙනවා. ඉතින් ඊට අමතරව ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ එහෙනුත් තව පොකට් එකක් තියෙනවා. ඉතින් මම මේක AliExpress එකෙන් රුපියල් 2කට ඕඩර් කරේ. ඉතින් ඒ වගේම මේ item එකේ link එකත් මම ඔයාලට පල්ලෙහා description එකේ දාන්නම්. ඔයාලට මේ link එකෙන් ගිහිල්ලා පුළුවන් මේ item එක මිලදී ගන්න. ඉතින් මේක තමයි අපේ දෙවෙනි item එක. ඉතින් මම මේ දෙවෙනි item එක දැන් පැත්තකින් තියාගන්නවා. හරි. අපි දැන් ඕපන් කරලා බලමු මම AliExpress එකෙන් ගෙන ආපු තුන්වෙනි item එක මොකක්ද කියලා. ඉතින් තුන්වෙනි item එක ඕපන් කරලා බලන්න කලින් ඔයාලට මතක් කරන්න ඕනේ. ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ පල්ලෙහා රතු පාට subscribe button එකෙන් ඔයාලට පුළුවන් මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම මම මේ වගේ අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලගේ phone එකේ notification එක ගෙන්න ගන්න ඕන නම් එහා පැත්තේ රතු පාට bell icon එක click කරලා අපිත් එක දිගටම එකතු වෙන්න. එහෙනම් මම ඔයාලට තප්පර 5ක පුංචි break එකක් ලබා දෙන්නම්. ඉතින් මේ break එකේදී පුළුවන් ඔයාලට මගේ YouTube channel එක subscribe කරන්න. එහෙනම් තප්පර 5 දැන් පටන් ගන්නවා. හරි. තප්පර 5 අවසానයි. එහෙනම් අපි දැන් අන්බොක්ස් කරලා බලමු අපේ තුන්වෙනි item එක. ඉතින් මේ තියෙන මම තෝරගත්තු මගේ තුන්වෙනි item එක. මේ item එක මම ඕඩර් කරලා දැන් මාසයකට වඩා වැඩි. මේක දල වශයෙන් මාසෙකමාරක් විතර ගියා මට ලැබෙන්නේ. ඉතින් මේක සඳහන් වෙනවා මේකේ බර ප්‍රමාණය. ඉතින් ඒ වගේම මගේ ඇඩ්‍රස් එක සඳහන් වෙනවා මෙතන. අපි මේක අන්බොක්ස් කරලා බලමු. ඉතින් මෙන්න මේ විදිහට පරිසරව මම මේක කපා ගන්නවා. හරි ඉතින් මෙන්න මේ විදිහට මම මේක ඕපන් කරගන්නවා. නියමයි. ඉතින් ඔයාලට පේනවා ඉතින් මොකක්ද මේ item එක කියලා. මේක 50ක්. හැබැයි මේක 50ක් වුණාට මේක එහා පැත්තේ තව අපිට ගැජට් එකක් තියෙනවා. අපි මේ පැකට් එකත් ඕපන් කරන් බලමු මොකක්ද මේ ගැජට් එක කියලා. ඉතින් මම පැකට් එකත් මෙන්න මෙහෙම ඕපන් කරගත්තා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතන පොඩි හැන්ඩල් එකක් තියෙනවා. ඉතින් ඒ වගේම මෙතන තියෙන 50ක්. ඉතින් 50 එහා පැත්තේ ඔයාලට පේනවා ඇති බ්ලේඩ් එකක් තියෙනවා. ඉතින් අපිට මේ item එකෙන් පුළුවන් අපගේ රැවුල සේව් කරගන්න. ඉතින් අපිට ෂේවින් කරන්න මැෂින් එකක් නැත්නම් අපිට මේකෙන් පුළුවන් රැවුල ගන්නට කපා ගන්න. ඉතින් මේක ඇතුලේ තියෙන බ්ලේඩ් එකක්. අපිට මේ බ්ලේඩ් එක මාරු කරගන්නත් පුළුවන්. ඒක කරන්න මෙහෙමයි. මෙන්න මේ කොටස අපිට පුළුවන් ඉස්සරහට කරන්න. කරලා මේ කැල ගලව ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඉතින් ගලවුවට පස්සේ බ්ලේඩ් එකක් තියෙන මේක ඇතුලේ. අපිට මේ බ්ලේඩ් එකත් මාරු කරගන්න පුළුවන්. ඉතින් මේ බ්ලේඩ් එක ඉතාමත් තියුණු බ්ලේඩ් එකක්. ඉතින් මේ බ්ලේඩ් එක අපිට පාවිච්චි කරලා මේක මොට වුණාට පස්සේ ඔයාලට අලුත් බ්ලේඩ් එකක් මේකට යූස් කරගන්න පුළුවන්. ඉතින් මේකෙන් පුළුවන් අපිට අපේ රැවුල සේව් කරගන්න. ඉතින් අපිට සැලූන් එකට යන්න බැරි වෙලාවකට කරන්ට් එක ගිය වෙලාවකට අපිට ඉතාමත් පහසුවෙන් පුළුවන් රැවුල අඩු කරගන්න මේකෙන්. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් මේක කැපෙන හැටි. ඉතින් ඔයාලට පේන්නේ දැන් මෙන්න මේක. ඉතින් මම පොඩ්ඩක් සේව් කරලා පෙන්නන්නම් මගේ අත. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ පොඩි මට්ටමකට මේක සේව් වුණා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ රැවුල මෙන්න මේකෙන් සේව් කරගන්න. ඉතින් මේකත් ගොඩක් වටිනා item එකක්. ඉතින් මේ item එකත් මම රුපියල් 2කට තමයි ගෙනාවේ. මේ item එකේ link එක මම ඔයාලට පල්ලෙහා description එකේ දාන්නම්. ඉතින් ඔයාලට link එකෙන් ගිහිල්ලා පුළුවන් මේ item එක order කරගන්න. ඉතින් මම ඔයාලට මේවල links ලබා දෙන්නේ. මම මේ item ඔක්කොම feedback බලලා ඒ වගේම ලංකාවට මගේ අපේ යාළුවෝ ගෙනාවු items තමයි මම මේ order කරලා තියෙන්නේ. ඉතින් මේ වගේ items ගන්න ඔයාලා බය වෙන්න දෙයක් නැහැ. ඉතින් ඒ වගේම මේ වගේ items ඔයාලට අනිවාර්යෙන් ලැබෙනවා. ඉතින් මම මේ බඩු ගෙනල්ලාම තමයි ඔයාලට පෙන්නන්නේ. ඉතින් ඒ නිසා 100% විශ්වාසයෙන් ඔයාලට මේ item ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේක තමයි අපි තුන්වෙනි item එක. හරි දැන් මම තුන්වෙනි item එක පැත්තකින් තියාගන්නවා. ඉතින් අපි ඊළඟට ඕපන් කරලා බලමු අපේ හතරවෙනි item එක මොකක්ද කියලා. මම අපේ හතරවෙනි item එක විදිහට මෙන්න මේ item එක තෝරගන්නවා. ඉතින් මේක මම ඕඩර් කරලා දැන් මාසයකටත් වඩා වැඩි. හැබැයි මාස දෙකකට වඩා අඩුයි. මාස එකමාරක් වගේ කාල සීමාවකදී මට මේ item එක ලැබුණා. ඉතින් අපි මේ item එක unbox කරලා බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට පරිසර මේකත් මෙන්න මේ විදිහට ඕපන් කරගන්නවා. හරි. දැන් මම මේ කපාගෙන තියෙන්නේ. ඉතින් මම දැන් මේ item එක ඕපන් කරන්නයි හදන්නේ. wow. ඉතින් ඔයාලට පේන්නේ නැති මොකද්ද මේ item එක කියලා. මේක hand free එකක්. ඉතින් මේක සඳහන් කරලා තියෙනවා මෙතන Samsung කියලා. ඉතින් ඒකේ සඳහන් වෙනවා Galaxy S8, S9, S10, S10 Plus කියලා. ඉතින් මේක AKG hand free එකක්. ඔයාලට පේනවා ඇති ඒක. ඉතින් මේකේ box එක මෙන්න මේ වගේ තමයි පෙන්වන්නේ මේකේ. ඉතින් අපි box එක open කරලා බලමු මොකද්ද මේක ඇතුලේ තියෙන්නේ කියලා. ඉතින් මම මෙන්න මේ වගේ මෙන්න මේ tape එක වත් කරගන්නවා මේකේ. මේකත් ඉතින් වටිනා item එකක්. සාමාන්‍යයෙන් මේ hand free එක අපි ගන්න ඕන රුපියල් 1000කට වඩා මේක වැඩි. ඉතින් මම මේ වගේ hand free එක ලංකාවෙන් බැලුවා. ඉතින් ලංකාවේ වෙළඳපොලේ මේ hand free එක 1500ට වඩා වැඩි. ඉතින් ඔයාලට AliExpress එකෙන් මේක ගන්න ඕන නම් AliExpress එකෙන් මේක රුපියල් 1000ට වඩා වැඩි item එකක්. ඉතින් මම මේක new use item එකක් විදිහට රුපියල් 2කට තමයි ගෙනාවේ.
ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේ hand free එක තියෙනවා. ඉතින් මේ cover එක අපි open කරලා ගමු එළියට. ඉතින් මේකේ සඳහන් වෙනවා AKG කියලා. ඒ වගේම පොඩි ස්ටිකර් එකක් මෙතන අරවලා තියෙනවා. හරි. දැන් ඔයාලට පේනවා ඇති මේ hand free එක. ඉතින් මේකේ වයර් එක ඉතාමත් quality. මේක අතට ඇල්ලුවම තේරෙනවා මේක හොඳ quality එකෙන් තියෙන වයර් එකක්. ඉතින් සාමාන්‍ය normal hand free වල ඉතාමත් quality අඩු වයර්ස් තමයි තියෙන්නේ. ඒත් මේ වයර් එක ඉතාම quality. මේක 3.5 jack එකක් තමයි තියෙන්නේ. ඉතින් ඒ වගේම ඔයාලට මේකේ පේනවා ඇති මෙන්න මෙතන volume control එකක් සහ mic එක තියෙනවා. ඉතින් මෙතනින් අපිට call එකක් answer කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම volume අඩු වැඩි කරගන්නත් මේ button දෙකෙන් පුළුවන්. ඉතින් ඔයාලට මේකේ දිග පේනවා ඇති සාමාන්‍ය මීටරයක් වගේ දිගයි මේක. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් දැන් මේක ෆෝන් එකට කනෙක්ට් කරලා සින්දුව ප්ලේ කරලා අපි බලමු මේකේ සවුන්ඩ් ක්වොලිටි කොහොමද කියලා. හරි මම දැන් මෙන්න මේ විදිහට මගේ ෆෝන් එකට මේ කනෙක්ට් කරගන්නයි හදන්නේ. ඉතින් මම කොපිරයිට් වදින්න නැති සින්දුව මෙතන ප්ලේ කරනවා. ඒ වගේම මම සින්දුවේ වොලියුම් එකත් උඩින් වැඩි කරා මේ වෙලාවේදී. ඉතින් ඔයාලට මේකේ ශබ්දය දැන් ඇහෙනවා ඇති මේ ෆෝන් එකටත්. ඉතින් මම දැන් මේක ප්ලග් කරලා බලනවා මගේ කන් දෙකට. wow මාර බේස් එකක් මේකේ තියෙනවා. ඒ වගේම ඉතාමත් quality sound මේකේදී output එකක් විදිහට ගන්න පුළුවන් අපිට. ඉතින් මම දැන් මේක ලං කරලා ඔයාලට පොඩ්ඩක් sound එක අහන්න දෙන්න. ඉතින් ඔයාලට ඇහෙනවා ඇති හොඳ sound එකක් මේකේ තියෙනවා. ඉතින් ඒ වගේම මේක ඉතාමත් ගුණාත්මක භාවයෙන් යුතු බේස් තමයි තියෙන්නේ. ඉතින් මේ වගේ AKG hand free එකක් ඔයාලටත් ගන්න පුළුවන්. හරි ඉතින් මේ item එකේ link එකත් මම ඔයාලට පල්ලෙහා description එකේ දාන්නම්. ඉතින් ඔයාලට link එකෙන් ගිහිල්ලා පුළුවන් මම මේ ගෙනාපු hand free එකම රුපියල් 2කට order කරගන්න. ඉතින් මේ ගොඩක් වටිනවා. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් මේ hand free එක order කරගන්න. ඉතින් මේක අපේ කොල්ලන්ට කෙල්ලන්ට ඉතාමත් වටිනා item එකක් වෙයි. ඉතින් මොකද මේක ගහලා සින්දු අහන්න ඒ වගේම ඔයාලගේ එදිනෙදා කෝල් වලදී ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. ඉතින් අපි එහෙනම් මේ hand free එක පැත්තකින් තියාගමු. ඉතින් මම දැන් මේ open කරේ මගේ හතරවෙනි item එක. ඉතින් දැන් අපි බලමු අපේ පස්වෙනි item එක මොකක්ද කියලා. හරි ඉතින් මගේ පස්වෙනි item එක විදියට මම මෙන්න මේ item එක තෝරගත්තා. ඉතින් මේ item එක මම order කරලා මාස එකමාරක් වගේ යනකොට මට මේක ලැබුණා. ඉතින් මම මේකයි ඔයාලට යාළුවනේ කිව්වේ අපි Aliexpress එකෙන් orders දානකොට බය වෙන්න කිසිම දෙයක් නැහැ. අපිට පරක්කු වෙලා හරි අපේ orders ලැබෙනවා. ඉතින් මේ order එක මට ලැබුණේ මාස එකමාරක් ගිහිල්ලා. ඉතින් අපි මේක open කරලා බලමු. ඉතින් මේක open කරන්න කලින් ඔයාලට කියන්න ඕනේ මේ Aliexpress එකෙන් රුපියල් 2කට orders දාන්න ඔයාලා දන්නේ නැත්නම් මේ පල්ලෙහා description එකේ තියෙන links වලින් ඔයාලට ගිහිල්ලා මගේ පරණ වීඩියෝ බලන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේ මෙන්න මේ පේන වීඩියෝ එකෙන් ගිහිල්ලත් Aliexpress එකෙන් රුපියල් 2කට orders දාන්න හැටි මුලින් ඉඳන් බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේක පරිස්සමෙන් දැන් open කරගෙන බලමු. ඉතින් මම මෙන්න මේ විදිහට මේ item එක open කරගන්නවා. හරි. ඉතින් මේක තමයි අපේ පස්වෙනි item එක. data cable එකක් තියෙනවා. ඉතින් ඔයාලා හිතන්නේ මේ මොකද්ද? හරි. ඔයාලා හරියටම හරි. මේක USB charger එකක්. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ charger එක. මේක USB charger එකක්. ඉතින් සාමාන්‍ය Samsung phone වලට අපි use කරන මෙන්න මේ වගේ chargers. ඉතින් Samsung විතරක් නෙමෙයි අපේ තියෙන අනිත් phone වලත් අපි මේ micro USB charger එක use කරනවා. ඉතින් අපි මේ cable එක open කරගෙන බලමු. ඉතින් මේකෙදි මට මීටරයක් දිග මෙන්න මේ වගේ micro USB cable එකක් ලැබිලා තියෙනවා. ඉතින් මේ cable එක ඉතාමත් හොඳ quality එකෙන් තියෙන cable එකක්. මේක අතට ඇල්ලුවම අපිට ඒක තේරෙනවා. ඉතින් මොකද මේක ගොඩක් මහත හොඳ flexible ගතියෙන් තියෙන cable එකක්. ඉතින් ඒ වගේම මේක තමයි අපේ adapter එක. ඉතින් මේ adapter එකේ සඳහන් වෙනවා මේක 2 ampere adapter එකක් කියලා. ඉතින් ඒ වගේම මේක 5 volt. ඉතින් මේක fast charging support කරනවා කියලා මේකේ සඳහන් වෙනවා. ඉතින් ඒ වගේම made in Vietnam කියලා මේකේ සඳහන් වෙනවා. මේ වගේ charger එකක් ඔයාලා මෙහෙන් ගන්නවා නම් රුපියල් 1500කට වඩා වැඩි. ඉතින් මම මේක Aliexpress එකෙන් රුපියල් 2කට තමයි order කරේ. ඉතින් මේ charger එකේ මම ඔයාලා link එකක් පල්ලෙහා description එකේ දාන්නම්. ඒ link එකෙන් ගිහිල්ලා ඔයාලට මේ charger එකත් order කරගන්න පුළුවන්. ඉතින් මේක 2 pin charge එකක්. ඉතින් ඒ වගේම ඔයාලට ඕන නම් 3 pin charge එකක් ගන්නත් පුළුවන්. ඉතින් ඒ වගේම මේකේ තියෙන්නේ USB port එකයි. ඉතින් මේකේ තවත් chargers තිබුණා USB port දෙකක් තියෙන තුනක් තියෙන. ඉතින් ඒ වගේම මේකේ සඳහන් වුණා ampere 1 සහ 2 වශයෙන්. ඉතින් මම order කරේ ampere 2 මේ charger එක. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ අවශ්‍යතාවය අනුව ඔයාලට ගැලපෙන ඕන charger එකක් order කරගන්න. ඉතින් මේක තමයි අපි පස්වෙනි item එක. හරි. දැන් මම හදන්නේ මගේ අවසාන item එක unbox කරගන්නයි. ඉතින් ඊට කලින් මෙන්න මේ item එක මම පැත්තකින් තියාගන්නවා. මේක තමයි අපි අවසාන item එක. ඉතින් ඒ කියන්නේ 6 වෙනි item එක. ඉතින් මේකත් මම order කරලා මාසයක් යන කලින් මට මේක ලැබුණා. අපි බලමු මොකක්ද මේ item එක කියලා. ඉතින් මේ item එකත් මම මෙන්න මේ විදිහට කපා ගන්නවා. ඉතින් ඔයාලා හිතන්නේ මේක මොකක් වෙන්න පුළුවන්ද? අපි open කරලා බලමු මේක. දැන් ඔයාලා දන්නවා මොකක්ද මේ පැකේජ් එක කියලා.
ඉතින් මම මුලින්ම අන්බොක්ස් කරපු අයිටම් එකක් මේ වගේ කවර් එක තමයි ආවේ. අපි මේක ඕපන් කරගෙන බලමු. මේකත් LED ස්ට්‍රිප් එකක්. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ තියෙන USB කේබල් එක. අපේ පළවෙනි අයිටම් එකේ තිබුණු USB කේබල් එකක් නෙමෙයි. ඒකේ තිබුණේ පොඩි පින් තුනක්. ඉතින් මේකේ තියෙන USB පෝට් එකක්. ඉතින් ඔයාලට ඕඩර් කරලා තෝරගන්න පුළුවන් ඔයාලට අවශ්‍ය USB කේබල් එකක්ද එහෙම නැත්නම් අර වගේ පින් තුනක පොඩි කේබල් එකක්ද කියලා. ඉතින් මම මේ තෝරගන්න තියෙන USB කේබල් එකක් සහිත LED ස්ට්‍රිප් එකක්. ඉතින් අපිට මේක පුළුවන් අපේ TV එකට එහෙම නැත්නම් අපේ ලැප්ටොප් එකට අපේ PC එකට කනෙක්ට් කරගන්න. ඉතින් මේක මීටර 5ක් දිගයි. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේකෙත් මම අර කලින් පෙන්නුවා වගේම අපිට කපා ගන්න තැන් තියෙනවා. ඉතින් අපිට අවශ්‍ය දිග ප්‍රමාණය මේක කපා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් ඔයාලට ඉලෙක්ට්‍රොනික පිළිබඳව යම්කිසි දැනුමක් තියෙනවා නම් ඉතින් ඔයාලට මේ වලින් කපාගෙන ඔයාලට පුළුවන් USB කේබල් එකක් වෙනම කනෙක්ට් කරගන්න. ඉතින් ඒ වගේ දේවල් ඔයාලට අවශ්‍ය නම් ඔයාලා මේ වීඩියෝ එක බලලා කමෙන්ට් කරන්න. මම ඔයාලට කියා දෙන්නම් මේ වගේ මීටර 5ක LED ස්ට්‍රිප් එකක් ගෙනල්ලා අපිට අවශ්‍ය තැන් වලින් කපාගෙන අපි කොහොමද පොඩි LED ස්ට්‍රිප් පටි හදාගන්නේ කියලා. ඉතින් මේක මම මෙන්න වගේ දිග අර ගන්නවා. ඉතින් මේක මීටර 5ක් දිගයි. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ පොත් මේසෙට ඒ වගේම ඔයාලගේ TV එකට ඉතින් ඒ වගේම ඔයාලගේ කාමරේට මේක අලවලා තාමත් ලස්සන මේක භාවිතා කරන්න. ඉතින් මේකත් මම ගෙනාවා රුපියල් 2කට. ඉතින් මේ අයිටම් එකේ ලින්ක් එක මම ඔයාලට පළල ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඉතින් ඒකෙන් ගිහිල්ලා ඔයාලට මේ අයිටම් එක ඕඩර් කරගන්න පුළුවන්. ඉතින් මේක විවිධ කලර්ස් තියෙනවා. ඉතින් මේක RGB ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට තනි කලයකින් ගන්න පුළුවන්. හරි ඉතින් මම දැන් හදන්නේ ඔයාලට මේක කනෙක්ට් කරලා පෙන්නන්නයි. ඉතින් අපි මේකට පව එක දීලා බලමු මේක පත් වෙන හැටි. ඉතින් මම මේකට පව එක දෙන්න භාවිතා කරනවා මෙන්න මේ වගේ USB hub එකක්. ඉතින් මේ වගේ USB hub එකක් ඔයාලට Aliexpress එකෙන් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේකත් මම මීට ඉහතදී රුපියල් 2කට ගෙනාවු USB hub එකක්. ඉතින් මම දැන් මේක කනෙක්ට් කරගන්නවා මගේ power adapter එකට. ඉතින් හරි. ඉතින් මම දැන් ඔයාලට පෙන්නන්න මේක කනෙක්ට් කරගෙන. ඉතින් ඔයාලට පේනවා ඉතින් ලස්සන blue color එකක්. ඉතින් මේක blue color LED strip එකක්. ඉතින් බලන්න කොච්චර ලස්සනද මේක කියලා. ඉතින් මේ වගේ LED strip එකක් ඔයාලට රුපියල් 2කට ගෙන්න ගන්න පුළුවන්. මේක මීටර 5ක් දිගයි. ඉතින් ඒ කලින් සඳහන් වුණා මේක කවරෙත් මම ඔයාලට පෙන්නන්නම් ඒක. ඉතින් මේක සඳහන් වෙනවා මේක blue color කියලා. ඉතින් ඒ වගේම ඔයාලගේ මෙතන කෝඩ් නම්බර් එකක් තියෙනවා 2835 කියලා. ඉතින් ඒ වගේම මේක waterproof. ඉතින් මේක මීටර 5ක් දිගයි. ඉතින් මේ වගේ අයිටම් එකක් ඔයාලට රුපියල් 2කට ගන්න පුළුවන්. හරි දැන් මම මෙන්න මේ විදිහට මේක අන්ප්ලග් කරගන්නවා. අන්ප්ලග් කරලා මේක පැත්තකින් තියාගන්නවා. ඉතින් මම ඔයාලට පෙන්නන්න මම අද ගෙන ඔක්කොම අයිටම් ටික. ඉතින් මේ මීටර 5යි blue color LED strip එක අපි ගෙනාවා. ඉතින් ඒ වගේම මෙන්න මේ USB charger එක මම ඔයාලට ගෙනාවා. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ වටිනා පර්ස් එක. මේකත් මම රුපියල් 2කට තමයි ගෙනාවේ. ඉතින් ඒ විතරක් නෙමෙයි. මෙන්න මේ පනාව. තව අයිටම් තියෙනවා. ඉතින් මේ තියෙන අපේ hand free එක. මේක AKG hand free එක. මේකේ sound ඉතාමත් quality. ඉතින් ඒ වගේම තමයි මම මුලින්ම unbox කරපු RGB strip එක. ඉතින් මේ RGB strip එකේ නම් තියෙන්නේ USB port එකක් නෙමෙයි. ඔයාලට පේනවා ඇති. මේකේ තියෙන්නේ පොඩි pin 4ක පොඩි කෝඩ් එකක්. ඉතින් මේකට power දෙන්න වෙනම පොඩි power line එකක් තියෙනවා. ඉතින් මේ package එකේ ඒක include වෙලා නැහැ. ඉතින් ඒක ඔයාලට වෙනම ගන්නත් පුළුවන්. ඉතින් මම කලින් ගෙනාපු මේ කේබල් එකක් මගේ ළඟ තියෙන නිසා මම මේක වෙනම ගෙනාවේ නැහැ. ඉතින් මේ වෙලාවේදී මගේ අතේ ඒක නැහැ. ඉතින් මම මේක ඔයාලට කනෙක්ට් කරලා පෙන්නන්නේ නැහැ මේ වෙලාවේදී. ඉතින් ඔයාලට පේනවා ඉතින් මම අද unbox කරපු item 6ම. ඉතින් මේ item 6ටම ගිය ගාන පොඩ්ඩක් අපි බලමු කැල් කරලා. ඉතින් මේ හැම item එකම රුපියල් 2 ගාන ගෙනාවේ. ඉතින් 2 ගානේ item 6කට අපිට යන රුපියල් 12යි. ඉතින් ඔයාලා හිතලා බලන්න මේ item ඔක්කොම ටික රුපියල් 12ට මම ගෙනාවේ. ඉතින් කොච්චර වාසියද රුපියල් 12ට මේ වගේ item ගොඩක් ගන්න පුළුවන් නම්. හරි ඉතින් ඒකයි මම ඔයාලට කියන්නේ. ඔයාලා මගේ YouTube වීඩියෝ බලලා ඔයාලා ඉගෙන ගන්න කොහොමද රුපියල් 2කට item order කරන්න කියලා. ඉතින් ඔයාලා තාමත් මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඔයාලට මේ පේන link එකෙන් මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක බලලා ඔයාලා හරි තැමට රුපියල් 2කට බඩු order කරන්න. ඉතින් ඔයාලට පේනවා ඉතින් මම මේ ගෙනාපු ඔක්කොම item ටික මම රුපියල් 12ට ගෙනල්ලා තියෙනවා. මේ item අපි වෙනම ගත්තොත් අපිට රුපියල් 5000කට වඩා මුදලක් යනවා. ඉතින් ඔයාලම හිතලා බලන්න මේ item වල මිල වෙන වෙනම. ඉතින් මේ hand free එකක් රුපියල් 1000කට වඩා වැඩි. ඉතින් ඒ වගේම මේ wallet එකත් රුපියල් 1500ට වඩා වැඩි. ඉතින් ඒ වගේම මේ USB charger එකත් රුපියල් 1000කට වඩා වැඩි. ඉතින් මේ සියලුම බඩු වල පුළු වටිනාකම රුපියල් 5000ක් වගේ වෙනවා. ඉතින් රුපියල් 5000ක් වටිනා බඩු මම රුපියල් 12ට ගෙනාවා කියන්නේ මේක ලොකු වාසියක් අපිට තියෙනවා. ඉතින් ඒකයි මම ඔයාලට කියන්නේ මගේ වීඩියෝ බලලා ඔයාලා හරි විදිහට මේ වැඩේ කරන්න කියලා. එහෙනම් මගේ වීඩියෝ එක මම අද අවසන් කරන්නයි ලෑස්ති වෙන්නේ. මගේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වුණා නම් ඔයාලා මගේ වීඩියෝට අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ වටිනා අදහස පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න කියලා මම ඔයාලට කියනවා. එහෙනම් අදට මම සමුගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.